කිකිලියක් අරගෙන ඉවරලා හිටන් කණුවක් වටේ ඔය හුණු කැටයකින් සවුමක් ඇදලා හිටන් පෑන වායේ ගෙනහල්ලා කිකිලිගේ ඇඟේ බැඳ හැටියට ලං කරලා තියලා කිකිලි එදින අතහැරලා අහකට ගියාම කිකිලිට පේන්න අර හෑන පේන්න එයා හුණු කැටයෙන් ඇන්නේ. දැන් මේ මුලාව නිසා කිකිලිට යන්න බැරුව ඔහේ ඉන්නවලු හද නැතුව. බැඳලා ඉන්නවා කියලා හිතාගෙන. නම් හුණු කැටෙන් ඇන්නේ ඉතින් කිකිලි බැඳිලා නැහැ. මොකද වෙලා තියෙන්නේ? අන දෘෂ්ටියට රැවටුණාට පස්සේ එයා හිර වෙනවා ඉතින්. දැන් එහෙමම දෙයක් අපි දකිනවා මේ මෝහන විද්‍යාව කියලා මේ අලුත් ක්‍රමය. මේ මෝහනය කරන්නා වූ මේ මෝහන විද්‍යාඥයන් නැත්නම් මේ මෝහනය පිළිබඳ දන්න කෙනා කියනවා. ඔබේ අත දැන් දිගහැරලා තියෙන්නේ. ඔබට නමන්න බැහැ. ඔබේ අත යකඩයක් වාගේ හයියයි. දැන් කවුරු හරි අල්ලලා නමන්න හැදුවත් නැමෙන්නේ. දැන් ඒගොල්ලෝ තව දෙයක් වෙන්නේ. මේ අපේ ඇඟ පුටු තුනක් තියලා එක පැත්තක් ඔළුවට තියලා අනිත් පැත්ත මේ විරුබට තියලා තුන තිය පැත්තට අනිත් පුටුව තියලා හිටන් ඔබේ නිදි ගන්නවා. නිදි ගන්නලා හිටන් මොකද කරන්නේ? එයාට අදහසක් දෙනවා. ඔබේ ශරීරය දැන් යකඩයක් වාගේ. නැමෙන්නේ. හැබැයි ඔහොම කියලා ඉවරනට පස්සේ එයාට විශාල වශයෙන් එයාට වැඩි අදහසක් එනවා. ඇත්ත වශයෙන්ම මගේ ශරීරය යකඩයක් වගේ නැමෙන්නේ නෑ. ඔය අදහස කාවැදිලා හිටිනා අර මෝහනය කරපු වෙලාව. ඊට පස්සේ මොකද කරන්නේ? මැදින් තිබිච්ච පුටුව පැත්තකට කර කර ගන්නවා. හරියට යකඩ තිබ්බා වගේ ශරීරය නැමෙන්නේ නැතුව අපූර්වට තියෙනවා. ඊට පස්සේ කවුරු හරි ඇඟ උඩට නැගලා ඉඳ ගන්නවා. ඒත් නැමෙන්නේ නෑ. දැන් අපිට කිව්වොත් අර මෝහනය කරලා නැති වෙලාවක ඔයා ඉන්නකෝ බලන්න පුටුවක. ඔහොම දැන් මොකද කරන්නේ? දැන් මං ඔයා නැමෙන්නේ නැතුව ඉන්න බලන්න. මං මැද තියෙන පුටුව ඇදලා ගන්නවා කියලා ඇදලා ගත්තොත් එතනම කොන්ද පාත් වෙලා හිටන් ඇදගෙන වැටෙනවා. අපේ මනස එතෙන්ට මුලා වෙලා තිබුණා. එයා කිව්ව එක ඇත්තමයි. මගේ කය නැමෙන්නේ නෑ. අන මානසිකත්වයේ තුලින් ගොඩනැගූ එක්තරා ශක්ති විශේෂයක් විසින් ඒ ශරීරයේ දිගහැරලා තිබ්බා යකඩයක් තිබ්බා වගේ. දැන් මේකෙදි ඇත්ත වශයෙන්ම වුණේ මොකක්ද? අර ඇඟ නැමෙන ඇඟ නැමෙන්නේ නැති බවට එයාට හිතුණා දෘෂ්ටියක් ඇති වුණා. එයා ඒ දෘෂ්ටියට මුලා වෙලා ඉන්නකම්, ඒක අහු වෙලා ඉන්නකම් එයාට ඒක ඉක්මවන්න බැහැ. මෙන්න මෙහෙම දෙයක් තමයි මේ තද ලෝකයේ තුල අපි ඉන්නේ අන්නේ ලෝකයක ඒ දෘෂ්ටිය තුල. මේ නිසා තමයි මේ මහ පොළොවේ බිත්තියක් පර්වතයක් ආවත් අපි ඒක හැපෙන්නේ. සතර ඉර්ධිපාද වැඩි වූ අභිඥාලාභී කෙනෙකුට අපිට තියෙන මහ පොළොව ඒගොල්ලන්ට මහ පොළොවක් නෙවෙයි. පර්වතයක් ප්‍රාකාරයක් තුලින් මේ වාතය අතරින් එහා මෙහා යනවා වගේ උන්වහන්සේලාට යන්න පුළුවන්. එතකොට කොහොමද යන්නේ? ලෝක විසි අචින්ත්‍ය නිසා ඒ දත්තයන් අපිට නැති නිසා අපිට ඔබ විශ්වාස කරන්න බැහැ. නමුත් ඒ ස්වභාවය අර ධර්මයේ තුලින් අර මානසිකත්වය පාලනය කරපු කෙනාට ඔන්න දියමතු පිටින් යන්න පුළුවන්. මේ ශරීරයේ ආකාශي කුරුල්ලෙක් ගෙනියනවායි ගෙනියන්න පුළුවන් කියලා අපි දේශනාවේ පෙන්නලා තියෙනවා. ඉද්ධිවිද ඥානය ගැන පෙන්නකොට ඉද්ධිවිද ඥානයෙන් කරන්න පුළුවන් වැඩ ගැන පෙන්නකොට ඔවා පෙන්නලා තියෙනවා. ඒ නැත්නම් ඒවා පෙන්නකොට මේ ලෝකේ ඒ යාට වෙනස් වුණේ කොහොමද? අපි මනෝ ලෝකයක එක්තරා දෘෂ්ටියකට හැරෙලා තමයි ද්‍රව්‍යමය වශයෙන් අපි හිර වෙලා ඉන්නේ. අන්නේ මානසිකත්වයේ ඉක්මවන්න පුළුවන් අවස්ථාවක් තමයි මේ මනෝමය ඉද්ධි කියන අභිඥා අවස්ථාව. එතෙන්ට පත් වුණ කෙනාට ඒ අපේ තියෙන දෘෂ්ටියේ හිරවීම ඉවත් කරන්න පුළුවන්. අපිට ඔක විශ්වාස කරන්නත් බෑ, කොහොම වුණාද කියලා කියන්න බෑ, මේක නම් පිළිගන්න බෑ කියලා අපි කියනවා. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මේ ලෝක විෂය අචින්ත්‍යයි. කොහොමද වෙන්නේ කියලා හොයන්න ගියොත් උඹලා පිස්සෙක් වෙනවා මිසක් ඔය මානසිකත්වයෙන් ඕවා හොයන්න යන්න එපා.